DOCK, එහෙම නැත්නම් කොළඹ ඩොක්යාඩ්. ඔයාලා විශ්වාස කරනවද 2024 දෙසැම්බර් 31 ක්වාටර් රිපෝට් එක ඔයාලා ඕපන් කරලා බැලුවොත් මේකේ ලෝස්ට් ප්‍රයිස් එකම තියලා තියෙන්නේ. ඒ කියන්නේ අඩුවටම ට්‍රේඩ් වෙච්ච ප්‍රයිස් එක තමයි රුපියල් 41.50. ඔයාලා විශ්වාස කරන්නේ අද කීයට මේක ට්‍රේඩ් වෙනවා ඇති කියලාද? 2025 දෙසැම්බර් 12 වෙද්දි මේක මාකට් එක ගනුදෙනු අවසන් වෙන මොහොතේ රුපියල් 228.81කට ගනුදෙනු වෙලා අවසන් වුණේ. නිකමට හිතලා බලන්න 41ට මේ අවුරුද්දේ ජනවාරි වල අරගෙන අද මේක වික්කනම් රුපියල් 187ක ලාභයක් එනවා එක ෂෙයා එකකට. මේක පර්සන්ටේජ් වයිස් ගත්තොත් කීයක් කියලාද ඔයාලා හිතන්නේ? 450%ක. ඉතින් මේක තමයි ෂෙයා මාකට් එකේ තියෙන විස්මය. ඉතින් දැන් ඔයාලා ටක් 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 ගාලා දුර දුර ගිහලා ඩොක් යාඩ් එකේ ඉන්වෙස්ට් කරන්න නම් හිතුවේ ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් ජීවිතේ පා කරගන්න තැනක් තමයි එතන. ඉතින් මීට වඩා ගොඩක් දේවල් තියෙනවා ෂෙයා මාකට් එකට ඇවිල්ලා ඔයාලා ඉගෙන ගන්න ඕන. ෂෙයා එකක් මිල හැසිරෙන විදිය දැනගන්න ඕනේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් දැනගන්න 070යි 22 72 202 මගේ පර්සනල් නම්බර් එක. කෝල් එකක් දෙන්න, WhatsApp message එකක් දාන්න. ෂෙයා මාකට් එකට අලුතෙන් එන්න ඉන්න කෙනෙක් නම් ඇකවුන්ට් ඕපන් කිරීම සම්බන්ධව, ඒ වගේම ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරන්නේ කොහොමද කියලා දැනගන්න අවශ්‍ය නම් කන්ටැක්ට් කරගන්න. එහෙනම් ආයෝජන ජීවිතය සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මේ වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලා හැමෝටම ජය වේවා.